මේ තමයි පැස්ටල් වලින් පාට කරාම අවසාන කෘතිය. මේක දැන් මේක පියවරෙන් පියවර යනවා. එතකොට ඔබට මේක අවබෝධ කරගන්න පුළුවන්. මේ ඉස්සෙල්ලා මම මේ අවසාන කෘතිය දමනවා. මේකේ වර්ණ දාගන්න හැටි පියවරෙන් පියවර වීඩියෝ එකෙන් බලා ගන්න. ආයුබෝවන්, ඔබට සුබ දවසක්. මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔබට මේ මම පළමුවෙන්ම මේ මගේ channel එක නරඹන ඒකත් එක්ක ඉන්න කමෙන්ට්ස් දාන හැම දෙනාටම බොහොම ආදරයෙන් ස්තුති කරනවා. තව ඉදිරියට ඉන්න තව මම ගොඩක් පාඩම් දාන්න බලාපොරොත්තු වෙනවා. මේක චිත්‍ර කියන්නේ විශ්ව භාෂාවක්, කෙලවරක් නැහැ. ඕන තරම් දේවල් අඳින්න පුළුවන්, අපට ඕන තරම් නිර්මාණ කරන්න පුළුවන්. ඒ නිසා මේ channel එකත් එක්ක මම ඉන්න. මට තව මම නිරෝගී සුවයෙන් හිටියොත් මම තව පාඩම් ඔබට ඉදිරිපත් කරනවා. ඊළඟට මේ අද මම බලාපොරොත්තු වෙන්නේ එදා මීට ඉස්සෙල්ලා කරා මම මුහුණක් ඇඳලා පෙන්නුවා. මේ එක පෙන්සලෙන් ත්‍රිමාණ දැම්මා. ඒක පෙන්සල් විතරයි පාවිච්චි කළේ. ත්‍රිමාණ මතු කරන්නේ කොහොමද, මූණක එක එක හැඩ එක එක පැතිවලට කොහොමද අපි අඳින්නේ කියන එක පෙන්වුවා. දැන් අද මම මේ මූණක් ඇඳලපු එකක් පැස්ටල් වලින් වර්ණ කරලා පෙන්නනවා. ඒකට පැස්ටල් මේ මූණක් වගේ අඳිනකොට පැස්ටල් යොදන්නේ කොහොමද කියලා ඔබට අවබෝධ කරගන්න පුළුවන්. ඊට පස්සේ මම තව විස්තර මම කියනවා. මේ දරුවෝ ගොඩක් ප්‍රශ්න අහලත් ඒවලා තියෙනවා. මගේ ඔන්ලයින් පාඩම් මාලාවක් යනවා. ඒකට කැමති කෙනෙක් ඉන්නවා නම් සම්බන්ධ වෙන්න. මම ලොකු ගණනක් ගන්නෙ නෑ. 600 800 1000 ඔය ගණන් ගන්න මාසෙකට. ඒ නිසා මෙන්න මේ විදිහට පන්ති පවත්වන්නේ 1 2 ශ්‍රේණි සඳහා සෙනසුරාදා හවස 6 ඉඳන් 8 දක්වා, 3 4 5 ශ්‍රේණි සඳහා ඉරිදා 4 ඉඳන් 6 වෙනකන්, 6 7 8 ශ්‍රේණි සඳහා සෙනසුරාදා 9 ඉඳන් 11 වෙනකන්, 9 10 ශ්‍රේණි සඳහා සෙනසුරාදා සවස 3 ඉඳන් 5 වෙනකන්, 11 වසර ශ්‍රේණි සඳහා සෙනසුරාදා 12 ඉඳන් 2 වෙනකන්, 12 13 ශ්‍රේණි සඳහා ඉරිදා උදේ 9 ඉඳන් 12 වෙනකන්. වැඩිහිටි අය, ප්‍රොෆෙෂනල් චිත්‍ර කරන වැඩිහිටි අයම නෙමේ, චිත්‍ර අඳින්න මූලික දැනුමක් තියෙන හැම දිනකටම සහභාගී වෙන්න පුළුවන්. ඒ අයට වැඩි ගැඹුරින් අධ්‍යයනය කරනවා මේක. ඒ අයට මම තියෙනවා සිකුරාදා 6:30 ඉඳන් 8:30 වෙනකන්. 8:30 කිව්වට 9 විතර වෙන වෙලාවලුත් තියෙනවා. නිසා මේවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒක සම්බන්ධ වෙන්න මම සිකුරාදා සෙනසුරාදා ඉරිදා විතරයි පන්ති කරන්නේ. ඒක පන්ති වලටම ඇරලා තියෙනවා. ඒ නිසා අනිත් දවස් වලට මට මේ channel එකට වීඩියෝස් කරන්න තියෙනවා, මම චිත්‍ර අඳින්න තියෙනවා. ඒ නිසා මේ පන්ති වලට කැමති කෙනෙක් ඉන්නවා නම් සම්බන්ධ වෙන්න. මට දුරකථනයෙන් කතා කරලා සම්බන්ධ වෙන්න. එතකොට මම කියන්නම් සම්බන්ධ වෙන ආකාරය. මේ දුරකථන අංකය 071 440යි 81යි 86. දැන් පාඩම නරඹන්න. බොහොම ස්තුතියි. අපි දැන් මේ ඊළඟ මේ දැන් වීඩියෝ එකේ මම කිව්වා මේක මූණක් පැස්ටල් වලින් පාට කරලා අපි පාට කරනවා කියලා. අපි බලමු මේක පැස්ටල් වලින් වර්ණ කරන්නේ කොහොමද කියලා. මම මේකේ ගානවා මේ මතු එළිය වැටෙන තැන් ඉස්සෙල්ලා. මෙහාට එළිය හයිලයිට් එක වැටෙන තැන් ඉතුරු කරලා මේ හරියට මෙහෙම වැටෙනවා. මෙතෙන්ට එළියක් වැටෙනවා. මෙතෙන්ට චුට්ටක් වැටෙනවා. ඔන්නම දානවා මෙහාට. ඊට පස්සේ අපි අනිත් හරිය වර්ණ කරනවා. මේ හරි දානවා. මෙතෙන්ට පැස්ටල් කැල්ල බොහෝ වෙලාවට අතට දාන්නේ.
දැන් අපි මේකේ මේ ඇතුළට වගේ හිටින තැන් අපි මේකේ ලහ පාටක් ගාලා තුනී කරගන්නවා පාට ටික. මේ හරිය සුදු ටිකකුත් ගාලා පාට ටික තුනී කරගන්නවා. මේක හයිලයිට් එක නහය උඩට ඉස්සෙන නිසා ඒක දැම්ම සුදු පාට ටික ටිකක් තුනී කරගත්තා. අය අපිට මේක ටිකක් හදන්න පුළුවන්. රෝස පාටත් චුට්ටක් දාලා ඊට පස්සේ අපි මේ ටිකක් තද දුඹුරු පාට අරගෙන ටික ටික මේක තදට දාන්න යනවා.
ටිකක් හිවන වෙටෙන තැන් චුට්ටක් දාගන්නවා. මෙතන තොල් පොට ළඟට මෙතෙන්ට හිවණක් වැටෙනවා. වගේ දාන්න පුළුවන්. දැන් මේ තොල් පොටවල් ටික ගාමු. තොල් පොටවල් වලට හයිලයිට් එක වැටෙන්නේ. ඒ හින්දා ලා කරලා දැම්මා. මෙතෙන්ට තොල් පොටවල් වල මෙන්න මේ හරියට වැටෙන්නේ අඳුරා කෙලවරට මෙහෙම. පොඩ්ඩක් නිකන් තන්තන් රෝස පාට වගේ චුට්ටක් දානවා. දැන් මේ S2 ගාමු. S වල අපි මේ දුඹුරු පාට ටිකක් දාලා වටේට කළු චුට්ටක් මැදට දානවා චුට්ටක්. ගොඩාක් දාන්නේ. කළු යදීම සුදු පාට ටිකක් දානවා අපි මෙහෙම. දැන් අපි කොණ්ඩේ ගාගමු. කොණ්ඩේ ඉල ටිකක් දාලා
ඔය විදිහට පාට කරන්න පුළුවන් පැස්ටල් එකේ. චුට්ටක් කළු දාන්න, වැඩි දාන්න. පැස්ටල් එකේ පාට කරමුනේ ඔය විදිහට තමයි එන්න පුළුවන්. චුට්ටක් රතු පොඩ්ඩක් දාමු. වැඩිම දාන්න හොඳ නෑ. ආටිෆිෂල් වෙනවා එතකොට. හරි ඔය විදිහට බලාගන්න ඇති පාට කරනකොට මේ එතකොට මේ විදිහට පාට කරගන්න පුළුවන් මූණක් ඇඳලා පාට කරනකොට ඔය සමහර අය ඉන්නවා ඒ වගේ අඳින්න හරි ආසය මේ වගේ බලාගෙන මේක තව ඉතින් ලස්සට කරන්න පුළුවන් හදන්න පුළුවන් ඔකේ හදන්න පුළුවන් මේ වගේ තමයි කරන්න පුළුවන් අර පැන්සලෙන් කරපු පැන්සලෙන් ඇඳ එකම වගේම තමයි අඳුරු කරලා එළිය වැටෙන තම්මතු කරා අනික හරිය හැරෙන තැන් අඳුරු කරලා මේ ඇතුළට වගේ යන තැන් අඳුරු කරලා එළිය තද එළිය වැටෙන තැන් සුදු දැම්මා මේ මෙතන සුදු ටිකක් තව වැටෙන්න ඕනේ මේ තෝල් පොටට හයිලයිට් එක වැටෙන්නේ ඕ මෙතෙන්ට මෙතෙන්ට ඊට මෙන්න හයිට ඔයගේ දාන්න පුළුවන් ඩීටේල්ස් එන දැන් ඔබත් පොඩක් ඇඳලා බලන්න වීඩියෝ එක නරඹුවට බොහොම ස්තුතියි